තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරන හැමෝටම අපි දැක්ක අද පාකිස්තානු තානාපති කාර්යාලය ඉදිරිපිට ගිහිල්ලා එක්තරා පිරිසක් උද්ඝෝෂණය කළ පාකිස්තානු තානාපති කාර්යාලය ශ්‍රී ලංකාවට අනවශ්‍යයි කියලා ත්‍රස්තවාදයේ උඩගෙඩි දෙන පාකිස්තානය කියලා පාකිස්තානට එරෙහිව උද්ඝෝෂණයක් ක්‍රියාත්මක කරලා තිබුණා. අපි ඒ ඊටමත් පිළිකුලෙන් යුක්තව හෙලා දකිනවා. මොකද අවුරුදු 30ක් පුරාවට ලංකාවේ පැවතුනා වූ කුරිරු කොටි ත්‍රස්තවාදී පළවා හරින්නට ඉන්දියාව විසින් එක පතුරමක්වත් අපිට ලබා නොදෙනකොට අපිට යුදමේ වශයෙන් තාක්ෂණයේ වශයෙන් ඒ වගේම ශ්‍රමයේ ධනය බොහෝ දේවල් පාකිස්තානය අපිට ලබා දීලා තියෙනවා. ඉන්දියාව නිරන්තරයෙන් පෙනී සිටියේ දෙමළ බෙදුම්වාදීන්ට පක්ෂව. නමුත් පාකිස්තානයේ මිතුදම ඈත දීර්ඝ ඉතිහාසයකට දේව යනවා. ඔවුන් පෙනී සිටියේ භෞමික අඛණ්ඩතාවය, ඒකීයභාවය, ඒ වගේම ඊළමට එරෙහිව. ඒ නිසා අප මේ ඉන්දියාව සහ පාකිස්තානය අතර යුද්ධයක් ආරෝපණය වෙමින් තිබෙන වෙලාවක නිෂ්ක්‍රීයව කටයුතු කරනවා මිසක් මේ දේශපාලනික වශයෙන් උස්ගැන්වීම් කරලා මේ මිනිස්සුන් විවිධ තානාපති කාර්යාලය ළඟට ගොස් උද්ඝෝෂණ කිරීම වහාම නවතා දැමිය යුතුයි. අපි දන්නවා එතෙන්ට ගියව මිනිස්සු දැනුගත් ඥානයක් තියෙන මිනිස්සු නෙවෙයි. බොහොම අහිංසක විදිහට ජීවත් වෙන කිසිම සාක්ෂරතාවයක් නැති දේශපාලනය පිළිබඳව කිසිදු අදහසක් නැති ජන කණ්ඩායමක් තමයි එතෙන්ට යවලා තියෙන්නේ. මත්ද්‍රව්‍යයට සහ ඒ වගේම ආහාර පාන වලට ගිජු වුණු යම් මුදලක් දෙන්නම් කිව්වට පස්සේ ගිහිල්ලා උද්ඝෝෂණය කරන පිරිසක් තමයි මේ යවලා තියෙන්නේ. අපිට සැකයක් තියෙනවා මේ පිටිපස්සේ ඉන්දියානු එම්බැසි ඉන්නවද කියලා. ඒ වගේම යම් මුදලක් දුන්නාට පස්සේ තමන්ගේ රට මොනතරම් අනතුරකටපත් වුණත් කමක් නැහැ කියලා පාවල දෙන මට්ටමේ කටයුතු කරන පිරිසක් රටකට දැවැන්ත වශයෙන් හානියක් පමුණවනවා. විශේෂයෙන් මේ ආණ්ඩුවත් මෙම උද්ඝෝෂණයේ යන්නට ඉඩ දීම අතිශයින්ම භයානක තත්වයක්. මොකද රටක බුද්ධි ව්‍යාපෘතියක් තියෙන්න ඕනි, බුද්ධිංශ සක්‍රියව කටයුතු කරන්න ඕනි. මේ වගේ යුදමේ අවස්ථාවක පාකිස්තානු එම්බැසිට එරෙහිවීම කියලා කියන්නේ ඇත්තටම කළගුණ දන්නේ නැති මහා නීච අධම තත්වයක් පෙන්눔 කරනවා. ඒ නිසා මේ පහත් ක්‍රියාව අප පිළිකුලෙන් හෙලා දකිනවා වගේම අපි සිහිපත් කරනවා පාකිස්තානයත් ඉන්දියාවත් අතර තියෙන යුදමේ තත්වයේදී අපි නිෂ්ක්‍රීයව ඉඳමින් මේ යුදමේ තත්වයේ පළවා හරින්නට ලෝකෙට සාමය ගෙන එන්නට අපි පෙනී සිටින්නට අවශ්‍යයි. ඇතරම භික්ෂුවක් විදිහට ජාතික සංවිධානයක් විදිහට අප පුරෝකථනය කරමින් ඉන්නේ මෙම කාශ්මීරයේ ඒ පහල්ගම්හි සිද්ධ වුණු මේ ත්‍රස්ත ප්‍රහාරයේ සිද්ධ වෙලා පැය 24ක් යන්නටත් මත්තෙන් නරේන්ද්‍ර මෝදි විසින් පාකිස්තානු ජනතාවට වහාම ඉන්දියාවෙන් පිටත් වෙන්න කියලා අණ කරනවා. ඒ වගේම මෙම ත්‍රස්තවාදී ප්‍රහාරයේ එල්ල කළා යයි කියන්න ඌ පිරිස්ගේ ගෙවල් විනාශ කළා දානවා. ඒ වගේම මිනිසුන්ට ජලය දෙන එක නවත්තලා දානවා. ඒ සින්දු නදිය හා සම්බන්ධ 1960 අත්සන් කරපු ගිවිසුම ඒකපාර්ශ්වීව ඉවත් වෙලා සින්දු නදියෙන් ජලය ගලා යාම පාකිස්තානයට අවහිර කරනවා. ඉතින් මේ කරුණු කාරණා එක්ක ඉන්දියාව පාකිස්තානයට මෙහි ප්‍රහාරයේ වගකීම බැර කරද්දී පාකිස්තානයේ තමයි ප්‍රහාරය සිද්ධ කරේ කියලා කියද්දී පාකිස්තානයේ විසින් කියන අපි ඕනෑම ජාත්‍යන්තර පරීක්ෂණයකට සූදානම් කියලා. පාකිස්තානයේ ආරක්ෂක කැමැති ඒ බව සිහිපත් කළා තියෙනවා. ඉතින් මෙහෙලෙස කියද්දි ඉන්දියාවෙම ජාත්‍යන්තර පරීක්ෂණය සිද්ධ වෙනකන් ඉන්නේ නැතුව නරේන්ද්‍ර මෝදි විසින් ඕනෑම අවස්ථාවකට පාකිස්තානයට පහර දෙන්න තමන්ගේ හමුදාවට අණ දීලා තියෙන එක තුල අපිට පේන දේ තමයි මේ වෙලාවේ පාකිස්තානයේ ඉන්නේ ආර්ථික අර්බුදයක දේශපාලන කලකලංචු බොහොමයක් මැද තමයි පාකිස්තානයේ ජීවත් වෙන්නේ. ඒ රටේ තියෙන අස්ථාවරත්වය උපයෝගී කරගෙන පාකිස්තානය ආක්‍රමණය කරන්න අවශ්‍ය පසුබිම තමයි ඉන්දියාව විසින් නිර්මාණය කරමින් ඉන්නේ. ඉතින් මෙහිදී අපිට තියෙන බැරෑරුම් තත්ත්වය තමයි මොකද අපේ මේ මෝඩ අමඤෝන්න දුරදිග හිතලා තීරණ ගන්න බැරි පාලකයෝ විසින් ඉන්දියාව සමග ගිවිසුම් 7ක් අත්සන් කරලා තියෙන අවබෝධයක් ගිවිසුම්. ඒ අතර ආරක්ෂක ගිවිසුම් තියෙනවා. ඒ ආරක්ෂක ගිවිසුම් අතර ලංකා භූමිය ඉන්දියාවට භාවිතා කරන්න පුළුවන් කියලා රාවයක් පැතිරලා යනවා. මොකද මේ ගිවිසුම් පිළිබඳව කිසිදු විස්තරයක් තාමත් ආණ්ඩුව රාජ්‍යයට හෙළි කළා නැහැ. ජනතාවට හෙළි කළා නැහැ. අවම වශයෙන් පාර්ලිමේන්තුවරවත් තමන්ගේ කැබිනට් මණ්ඩලයට පූර්ණ විස්තරයක් ලබා දීලා නැහැ. ඉතින් ඒ තුල අපිට පේනවා ලොකු අනර්ථයක් ලංකාවට කැඳෙනවා. මොකද ඉන්දියාවත් ඇමරිකාවත් ඒ වගේම චීනයත් ඕස්ට්‍රේලියාවත් කියන මෙන්න මේ රටවල් හතර කොට්ස් කියන ගිවිසුමට එකඟ වෙලා තියෙනවා යම් අවස්ථාවක එකී රටවල් තුනෙන් ඔවුන්ට අවශ්‍ය සහයෝගය ලබා දෙනවා කියලා. ඉතින් දැන් එහෙම කොට්ස් වලට ගියපු ඉන්දියාවත් එක්ක අපි ආරක්ෂක අවබෝධතා ගිවිසුමක් අත්සන් කිරීම මතින් සිද්ධ වෙන්නේ අනියමින් ඉන්දියාවට පක්ෂපාතීව කටයුතු කරනවා කියන එක ලෝකයට පෙන්වන එක. එවිට මේ ඉන්දියාව සහ පාකිස්තානය අතර මේ දලුලමින් වැඩෙන්නා වූ මේ වෛරී ස්වභාවයේ
චීනය සහ රුසියාව පාකිස්තානයේ පිටිපස්සට ගියොත් මේ වෙනකොට තුර්කිය පාකිස්තානයත් සමග සහාය සම්බන්ධ වෙලා කටයුතු කරගෙන යනවා. ඉතින් මේ අලකලංචි මැද අපි පැත්තකින්නම් පරිප්පු කරනවා. ඒ නිසා අපි වත්මන් ආණ්ඩුවටත් ඒ වගේම තමයි මේ දේශපාලන උසුගැන්වීම් කළ පාකිස්තාන එම්බසි ළඟට මිනිස්සුන්ව යවපු ඒ අදිසි හස්තයටත් මේ වෙලාවේ සිහිපත් කරනවා. අපි දන්නව කොහෙන්ද මෙහෙවන්නේ කියලා මේ දේවල්. ඒ නිසා වහාම මේ ක්‍රියාවලිය නවතා දමන්න ලෝකයේ යම් යුද්ධයක් ඇතිවීම පවතිනට මේ අපේ න්‍යෂ්ටික බලයක්වත් මොකක්වත් නැති මේ අපි බොහොම ස්වාධීනව බොහොම නිදහසේ ජීවත් වෙන රටක්. ඒ රට සම්පූර්ණයෙන් එක මිසයිල් එකකින් විනාශ කරගන්නවා වගේ මෝඩ වැඩවලට යන්න එපා. මොකද පාකිස්තාන එම්බසි ලංකාවට එපා කියලා කියන්න ඔවුන්ට තියෙන ප්‍රාමාණික දැනුම මොකද්ද? මම දැක්ක සමාජ මාධ්‍යයේ ඒ සැරිසරනකොට ඒ මිනිස්සු මෙලෝ හතරක අවබෝධයක් නැහැ. මේ යුසුම් පිළිබඳව දන්නෙත් නැහැ. ඒ වගේම තමයි මේ යුද්ධය ගැන දන්නෙත් නැහැ. රුධිර කොටකස්ත්‍රවාදී නිර්මාණය කළ ඉන්දියාව. වේලපිල්ලේ ප්‍රභාකරන්ට කිරිපෝල ඇතිදඩි කළ ඉන්දියාව. ඒ වගේම අපි විවිධාකාරයේ ප්‍රහාරයන් දියත් කරනකොට දෙමළ බෙදුම්වාදීන්ට පක්ෂපාතීව ඔවුන්ට ආයුධ දීලා ඔවුන්ව ශක්තිමත් කළ ඉන්දියාව. ඒ අවස්ථාවේදී පාකිස්තානය අපට මිතුරු විදියට ක්‍රියා කරා. ඒ මිත්‍රශීලී රටවල් තරහ කරගන්න එක නම් කටයුතු කරන්නේ ඒ වෙනුවෙන් පවත්නා වූ බුද්ධ ව්‍යාපෘතියක් දැන් වත්මන් ආණ්ඩුවට නැත්තම් අපි කියනවා දන්න අයගෙන් උපදෙස් අරගෙන හරි රාජ්‍ය පාලනය හරියට කරන්න. මොකද බැරි වෙලා හරි ඉන්දියාවේ යුද නෞකා හෝ ඉන්දියාවේ යම් ආකාර අවි ආයුධ අපගේ භූමියේ යම් තැනක ගබඩා කළොත් එහෙම පාකිස්තානයේ ඇවිල්ලා එතෙන්ට පහර දෙන්න පුළුවන්. චීනයෙන් ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන්. රුසියාවෙන් ප්‍රහාරයක් එල්ල වෙන්න පුළුවන්. එතකොට ඔය අනුර කුමාර දිසානායකවත් නැත්තම් වත්මන් රාජ්‍ය පාලනය තුළ ඉන්න මැති ඇමතුරු ඒවට වන්දි ගෙවන්න අහිංසක මිනිස්සු වන්දි ගෙවන්න. ඒ නිසා මේ ලෝක යුද්ධයක් සිද්ධ වෙන්නට යන අවස්ථාවේදී අපි වත්මන් ආණ්ඩුවට සිහිපත් කරනවා නිෂ්ක්‍රීය ස්වභාවයකින් කටයුතු කරන වහාම ගිවිසුම් ටික එළියට දාන්න. එහෙම නැත්නම් ඊට වඩා අනර්ථකාරී තත්යකට මේ රට ගමන් කරන්න පුළුවන්. ඒ වගේම අපි පාකිස්තාන තානාපති කාර්යාලයට අපගේ කනගාටු ප්‍රකාශ කරන මේ වගේ මෝඩ අමඤ්ඤෝන්න මිනිස්සු ඇවිල්ලා උද්ඝෝෂණය කරාට සමස්තයක් වූ ශ්‍රී ලාංකික ප්‍රජාව පාකිස්තානය සමග අත්වැල් බැඳ ගනිමින් ඉන්නවා. කතඤ්ඤෝ කතවේදී පුද්ගලෝ දුර්ලභෝ ලෝකස්මින් කළගුණ දන්න කළගුණ සලකන මිනිස්සු මේ ලෝකේ දුර්ලභයි. ඉතින් ඒ කළගුණ සලකන මිනිස්සු බවට තමයි අපි පරිවර්තනය වෙන්නට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔබ අපට රුධිර කොටසවාදීන් විනාශ කළා දාලා මේ රට එක්සේසත් කරන්නට ලබා දුන්නු සහයෝගය අපිට අමතක නැහැ. ඉතින් ඒ නිසා වර්ෂ දහස් ගානක ඉතිහාසයට දෙවියන්නා පාකිස්තාන ශ්‍රී ලංකා මිතුදම බිදදමන්ට කුමන්ත්‍රණකාරීව ඉන්දියාවේ සහයෝගයේ සහිතව බොහෝ දුරට රාජ්‍යයේ සහයෝගයත් සහිතව කටයුතු කරන පිරිසක් විය හැකි මේ පිරිස. ඒ නිසා අපි කියනවා මේ පිරිස සම්බන්ධව විධිමත් පරීක්ෂණයක් කළා කවුද මේ පාකිස්තාන තානාපති කාර්යාලයේ ඉදිරිපිට මේ පිරිස මෙහෙයුවේ කොමන අරමුණකින්ද මෙහෙයුවේ මොකද්ද මේ පිටිපස්ස තියෙන අදිසි හස්තය කියලා බල්ලේ සම්බන්ධ විධිමත් පරීක්ෂණයක් කළා රටට හෙළි කරන්නේ. එහෙම නොවුනොත් මේ හෙට දවසේදී ඉන්දියාවට පක්ෂපාතී වූ සීල කටයුතු සිද්ධ කළා රුසියාවෙන් චීනයෙන් පාකිස්තානයේ න්‍යෂ්ටික අවි ලංකාවට මුදා හැරියොත් මේ පැත්තකින් අපිට කොහෙවත් යන බෝම්බ කාලා මිය දෙන්න බෑ. ඒ නිසා ප්‍රඥාගෝචරව මේ සඳහා සාධනීය මැදිහත් වීමක් සිද්ධ කරන්නට ආණ්ඩුවට ප්‍රඥාව පහළ වේවා කියලා අපි ආශිර්වාද කරනවා. හැමෝටම තෙරුවන් සරණයි.